उपसभापतिशक बला රටට ආඩම්බරයක් ගෙන පුංචි දියණිය බස්නාහිර සබරගමුව මධ්‍යම දකුණ සහ වයඹ පළාත්වලට වැසි හෝ ගිගුරුම් සහිත වැසි ඇතිවිය හැකි බව කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව සඳහන් කරනවා. දිවයින සහ යමට මුහුදු ප්‍රදේශවල දැනට පවතින සුළං තත්ත්වය ඉදිරි දින කිහිපයේදී අඩු විය හැකි බවයි එම දෙපාර්තමේන්තුව වැඩිදුරටත් සඳහන් කරන්නේ. दिवेने सह दिवेन अवट मुहद प्रदेश दैनट पवतन सुलांग तत्व इद्रदिनिकेदी अडवे बलापरतना कैसे उत्तर उत्तर मेद वायंब बस्नाहिर सह दकन पलाकुनामले सह मतरे दिस्ट्रिकला शिशम सवास्काल रात्रि काले सुलंगे वेगे पैट किलोमीटर पना हटा तत्रगन दनिक विहमी हकिया पावती दिवेन शिशु प्रदेश सुलंगे वेगे विटिंग इट पैट किलोमीटर हतलिह पना तत्रगन दिलियान पुलवा बस्नाहिर सबरगम मध्यम दकन सह वायंब पलात्ल विटिंग इट वैसे ගිගුරුම් සහිත වැසි ඇති වෙන්න පුළුවන්. ඒ වගේම මන්නාරම යාපනයේ සහ අනුරාධපුර දිස්ත්‍රික්ක වලත් වැසි වාර කීපයක් ඇති වෙන්න පුළුවන්. බස්නාහිර මධ්‍යම වයඹ සහ සබරගමු පළාත් වලත් ගාල්ල සහ මාතර දිස්ත්‍රික්ක වලත් ඇතම් ස්ථාන වලට මිලිමීටර 75ක පමණ තරමක තද වර්ෂා පතනයක් අපේක්ෂා කරන්න පුළුවන්. 19.90 සුවසරියේ ගිලන් රථ සේවාවේ නිර්මාතෘ ආචාර්ය හර්ෂද සිල්වා මහතා මාර්ග සුරක්ෂිතතාව පිළිබඳ පාර්ලිමේන්තු සමාජිකයන්ගේ කලාපීය ජාලයේ උපසභාපතිවරයා ලෙස පත් කෙරුණා. එමෙන්ම එම ගෝලීය ජාලයට අයත් කවුන්සිලයේ සමාජිකයෙකු ලෙසද ඒ මහතා පත් කර තිබෙනවා. ඒ සුවසරියේ ගිලන් රථ සේවයේ ආරම්භ කිරීමට ලබා දුන් නායකත්වයේ සැලකිල්ලට ගෙනයි. දිවයිනපුරා නොමිලේ ක්‍රියාත්මක 19.90 සුවසරිය ගිලන්රථ සේවය මගින් මේ වන විට 120,000කට අධික පිරිසකට පූර්ව ප්‍රතමාදාර ලබා දෙමින් රෝහල්ගත කිරීමට කටයුතු කර තිබෙනවා. දිනකට රෝගීන් 700ක් පමණ මෙම ගිලන්රථ සේවය මගින් කඩිනමින් රෝහල්ගත කිරීමට කටයුතු කරන බවයි වාර්තා වන්නේ. මේ වන විට දිවයිනපුරා සුවසරිය ගිලන්රථ 297ක් ක්‍රියාත්මකයි. මෙම සේවාව ආරම්භ කිරීමේදී ලබා දුන් නායකත්වය අගය කරමින් අමාත්‍ය ආචාර්ය හර්ෂද සිල්වා මහතාට මාර්ග සුරක්ෂිතතාව පිළිබඳ පාර්ලිමේන්තු සමාජිකයන්ගේ කලාපීය ජාලයේ උපසභාපති ධුරය සහ එම ගෝලීය ජාලයට අයත් කවුන්සිලයේ සමාජික ධුරය ඒකමතිකව හිමි වුණා. රාජපක්ෂ වරුන් නැවත වරක් පරාජයට පත් කිරීමට එක්සත් ජාතික පක්ෂය සූදානම් බව අමාත්‍ය රාජිත සේනාරත්න මහතා පවසනවා. මතුගම අලුත්ගම මාර්ගය සංවර්ධනය කර ජනතා අයිතිය පත් කිරීමේ අවස්ථාවට එක්වෙමින් අමාත්‍යවරයා මේ අදහස් පළ කළා. රන් හදවත් යාකරන රන් මහවත් වැඩසටහන යටතේ ඉදිකෙරුණු මෙම මාර්ගය සඳහා රුපියල් මිලියන 2300කට අධික මුදලක් වැය කෙරුණා. දක්ෂිණ අධිවේගී මාර්ගයේ වැලිපැන්න හෝමාරුවට ළඟාවීම සහ අලුත්ගම නගරයට පහසුවෙන් ළඟාවීමට ප්‍රදේශයේ ජනතාවට මෙමගින් හැකියාව ලැබෙනවා. රණසිංහ ප්‍රේමදාස කියන කම්කරු නායකගේ පළවෙනි මට ජනාධිපති මණ්ඩලයට ගිය මේ පක්ෂය දීපී විජේතුංග තියෙන ගෝවියෙක්ව ජනාධිපති මණ්ඩලයට ගෙනිච්ච මේ එක්සත් ජාතික පක්ෂය අපි පුළුල්ම එක්සත් පෙරමුණක් හදනවා. අපි උතුර නැගෙනහිර සියලු කට්ටියත් එක්ක එක්කව වෙනවා. අපේ පක්ෂ ප්‍රශ්න නැහැ. අපි දිනන අපේක්ෂා සම්මුණාන්තර දෙනවා. අපි පෙන්නන රාජපක්ෂලව නැවත දෙවනි කොටේ පරද්දන හැටි. එන්න තදනට අපි දැස්සේ මේ සැරේ අපි ජයග්‍රහණය කරන වැඩ පිළිවෙලට එනවා. මේ අවුරුදු පය කරන්න බැරුණ හැම දෙයක්ම ඉතුරු අවුරුදු පය සම්මුණාසන කරලා සම්මුණාසන තව අවුරුදු 10කට මැතිවරණ පරද්දන්න නැති තරමේ ආණ්ඩුවක් අපිට සම්මුණාසන හදලා දෙනවා. අමාත්‍ය කබීර් හෂින් මහතාද මෙහිදී අදහස් පළ කළා. අපි ජාතික ආණ්ඩු හැදුවා ඇති. දැන් එක්සත් ජාතික පක්ෂයේ තනි ආණ්ඩුවක් හදන වෙලාව ඇවිල්ලා තියෙනවා. මේ රටේ ලොකු වෙනසක් ඇති කරන්න අද මුළු රටම අපිත් එක්ක එකතු වෙන. රස්සාවල් දෙන වැඩපිළිවෙල ආරම්භ කරලා තියෙනවා. ගෙවල් හදනවා, සමෘද්ධිය දෙනවා, පාරවල් හදනවා, වැව් හදනවා. මේ රට සමෘද්ධිමත් කරන හැම පියවරක්ම ප්‍රශ්න මැද අපි කරගෙන යනවා. පාර්ලිමේන්තු මන්ත්‍රී ලක්ෂ්මන් විජේමාන සහ මතුගම ආසනයේ එජාප ප්‍රධාන සංවිධායක පළසභා මන්ත්‍රී ජගත් විදන් මහතා ඇතුළු පිරිසක් මෙම අවස්ථාවට එක්ව සිටියා. උණ රෝග සඳහා ඇස්පිරින් ඇතුළු ප්‍රතිසාත්මක වේදනානාශක ඖෂධ භාවිතයෙන් වළකින ලෙස සෞඛ්‍ය අමාත්‍යාංශය ජනතාවට දැනුම් දෙනවා. ඩෙංගු උණ රෝගියෙකු ඇස්පිරින් භාවිත කළහොත් රෝගය උත්සන්න විය හැකි බවයි අමාත්‍යාංශය පෙන්වා දෙන්නේ.
උණු රෝගී තත්වයකින් පෙළෙන අයෙකු සඳහා ඖෂධ ලබා දීමේදී වෛද්‍යවරුන් සැලකිලිමත් විය යුතු බවත් රෝගියාද තමාට ලැබෙන ඖෂධ පිළිබඳව සැලකිලිමත් විය යුතු බවයි සෞඛ්‍ය අමාත්‍යාංශයේ නිකුත් කළ නිවේදනයේ සඳහන් වන්නේ. ඇස්පිරින්, ඉබුපෝෆෙන්, ඩයික්ලෝෆිනැක් සෝඩියම්, මෙෆෙනමික් ඇසිඩ් වැනි ප්‍රතිආසාත්මක වේදනානාශක ඇතුළු ඖෂධ කිහිපයක්ම උණු රෝගී තත්වෙන් පෙළෙන රෝගියෙකු විසින් භාවිතයෙන් වැළකී සිටිය යුතු බවයි සෞඛ්‍ය අමාත්‍යාංශය අවධාරණය කර ඇත්තේ. මෙවන විට කොළඹ, කළුතර, ගම්පහ, රත්නපුර, ගාල්ල සහ මාතර යන දිස්ත්‍රික්කවල ඩෙංගු රෝගීන් වැඩි වශයෙන් වාර්තා වන බවද සෞඛ්‍ය අමාත්‍යාංශය සඳහන් කරනවා. මේ අතර උතුරු පළාතේ ඩෙංගු උණ පැතිර යාමේ අවදානමක් පවතින බව පළාත් සෞඛ්‍ය අමාත්‍යාංශය පවසනවා. ඩෙංගු පැතිර යාමේ දැඩි අවදානමක් පවතින ප්‍රදේශ හඳුනා ගනිමින් ඩෙංගු මර්ධන වැඩසටහන් කිහිපයක් මෙවන විට ක්‍රියාත්මක කිරීමටද පළාත් සෞඛ්‍ය අමාත්‍යාංශය පියවරගෙන තිබෙනවා. වත්මන් රජය යටතේ සමෘද්ධි නිලධාරීන්ට නිදහසේ රාජකාරී කිරීමට අවස්ථාව උදා වී ඇති බව ජාතික සමෘද්ධි සේවක සංගමේ සභාපති අරුණ ඉන්දික මහතා පවසනවා. සමෘද්ධි දෙපාර්තමේන්තුවේ සේවකින් 11,000කට විධිමත් ආකාරයෙන් පත්වීම් ලබා දීමට රජය ගෙන ඇති ක්‍රියාමාර්ග පිළිබඳව දැනුවත් කිරීම සඳහා කොළඹදී පැවති මාධ්‍ය හමුවකදී ඒ මහතා මේ අදහස් පළ කළා. ස්ථිර පත්තිල් ලිපිය නැති නිලධාරීන් ඉන්නවා මේ වෙනකොට 11,000කට ආසන්න පිරිස. නිලධාරීන් සහ දේශපාලන නායකත්වයේ කියන කඹෑදීම තුල තමයි මෙදෙක්කල් අපිට මේ දේවල් නොලැබුණේ. අද මේ සියලු දෙනාම එක පුටු එක මතයකට ඇවිල්ලා ස්ථිර පත්තිම් ලිපි 25ක් සංකේතාත්මකව ප්‍රදානය කරා මෙන්න මේ ගැටලුවට විසඳුමක් වශයෙන්. ඉදිරියේදී සියලු දෙනාට ස්ථිර පත්තිම් ලබා දෙන්න එතුමන්ලා පොරොන්දු වෙලා තිබෙනවා. සති දෙකක් ඇතුළත මේ පත්තිම් ටික දෙන්නම් කියලා අපිට පොරොන්දු වෙලා තියෙනවා. හැමතුමා පසුගිය වසරේදී කොළඹ පැවති සුහද රග්බි තරගාවලියක් සඳහා පැමිණ සිටියේදී හදිසියේ රෝගාතුර වී මිය ගිය බ්‍රිතාන්‍ය ජාතික ක්‍රීඩකයින් දෙදෙනාගේ මෘතදේහවල ජීව විද්‍යාත්මක කොටස් බ්‍රිතාන්‍ය අධිකරණයක් වෙත යොමු කරන්නයි කොටුව මහේස්ත්‍රාත්වරයා නියෝග කළා. ඒ එම ක්‍රීඩකයින් දෙදෙනා මිය යාම සම්බන්ධයෙන් වන නඩුව ඊයේ කැඳ වූ අවස්ථාවේදී කොළඹ ප්‍රධාන අධිකරණ වෛද්‍ය නිලධාරී විශේෂඥ වෛද්‍ය අදිත්‍යන් කුන් මහතාටයි කොටුව මහේස්ත්‍රාත් රංග දිසානායක මහතා මෙම නියෝගය නිකුත් කළේ. අදාළ ක්‍රීඩකින් දෙදෙනා ඔවුන් රැඳී සිටි රෝහලෙන් බැහැරව ගොස් හෙරොයින් භාවිත කර ඇති බවත් එක් අයෙකු මත්ද්‍රව්‍ය විෂවීමෙන් සහ අනෙක් පුද්ගලයා හෙරොයින් අධි මාත්‍රාවක් ලබා ගැනීම හේතුවෙන් මෙය ගොස් ඇති බවත් ඔවුන්ගේ මරණ පරීක්ෂණ වාර්තාවන්ගෙන් අනාවරණය වුණා. ඔවුන්ට හෙරොයින් ලබා දුන් පුද්ගලයාද අත්අඩංගුවට ගත් අතර රක්ෂිත බන්ධනාගාරගත කෙරුණු ඔහු පසුව අපමත මුදා හැරුණා. නාවික හමුදාව පුදුමාතලන් ප්‍රදේශයේ සිදු කළ සෝදිසි මෙහෙයුමකදී සූක්ෂම ලෙස සංගවා තිබූ හක්බෙල්ලන් 300කට අධික ප්‍රමාණයක් සොයාගෙන තිබෙනවා. දීවර වාඩියක් අසල වැලි යට සංගවා තිබියදී මෙම හක්බෙල්ලන් තොගය සොයාගෙන තිබෙනවා. දීවර හා ජල සම්පත් පනතට අනුව මිලිමීටර 70ට වඩා අඩු විශ්කම්භයක යුත් හක්බෙල්ලන් සන්තකයේ තබා ගැනීම, මිලදී ගැනීම, විකිණීම සහ ප්‍රවාහනය කිරීම සම්පූර්ණයෙන්ම තහනම් වනවා. නැගිනහිර නාවික විධානය මගින් අත්අඩංගුවටගත් මෙම හක්බෙල්ලන් මුලතිව් සහකාර දීවර අධ්‍යක්ෂ කාර්යාලය වෙත බහර දී තිබෙනවා. එක්සත් ජාතික පක්ෂයෙන් ජනාධිපතිවරණයට ඉදිරිපත් කරන්නේ රට දියුණු කළ හැකි ජනතාව පිළිගන්නා අපේක්ෂකයෙක් බව නියුජ අමාත්‍ය එඩ්වඩ් ගුණසේකර මහතා පවසනවා. මිනුවන්ගොඩ වැකුව කනිෂ්ඨ විද්‍යාලයේ පැවති ඉඩම් ගැටලු විසඳීමේ ජංගම සේවයකට එක් වෙමින් ඒ මහතා මේ බව ප්‍රකාශ කළා. ඉඩම් විද්‍යාල පනත කෙනෙක් ගෙනින්නේ ඔබට කෙලින්ම ඔබේ අයිතිට සින්නක් කර ඔප්පුවකින් ලබා දෙන්න. ඒ අද ඔබට බලපත්‍රයක් හරි හිමිකම් පත්‍රයක් හරි තමයි ඔබට ලබා දෙන්න පුළුවන් වෙන්නේ රජයේ ඉඩමකට. ඒ නිසා ඒක විසඳන්න හදද්දී ඒකට විරුද්ධව විපක්ෂය ගෑගම්. ඔබ දන්නවා මේ රටේ සමෘද්ධිය දෙද්දී නඩු දාපු විපක්ෂයක් ඉන්නේ. එන්ටර්ප්‍රයිස් ශ්‍රී ලංකා ණය දෙද්දී නඩු දාපු විපක්ෂයක් ඉන්නේ. දුර අනාගතයේ ජනාධිපතිවරණයක් එනවා. සුදු වෑන් වලින් ගිහින් ඔස්සපු මේ රටේ මාධ්‍යවේදීන්ව මරපු මිනිස්සු අද ජනාධිපති අපේක්ෂකව හැරියට පෙරහැරවල් වලින් එන්න හදනවා. ඔබ හොඳින් සැනසෙල්ල ජීවත් කරවන්නයි මේ රටක ආණ්ඩුවක් රජයක් ඕන කරන්නේ. ඒ නිසා ඉදිරියේදී අපි ඔබට ඉදිරිපත් කරනවා ඔබට දියුණුව ලබා දෙන්න පුළුවන් ජනාධිපති කෙනෙක්. අවශ්‍යම මොහොතේදී සුදුසුම පුද්ගලයා ජනාධිපති අපේක්ෂකයා ලෙස තෝරාපත් කරගන්නා බව පාර්ලිමේන්තු මන්ත්‍රී විජේපාල හෙට්ටිආරච්චි මහතා පවසනවා. ඒ මහතා මෙම අදහස් පළ කළේ ගාල්ලේ පැවති උත්සවයකින් අනතුරුව මාධ්‍යවේදීන් නැගූ ප්‍රශ්නවලට පිළිතුරු ලබා දෙමින්.
අපි නිවැරදි වෙලාවට අවශ්‍ය පුද්ගලයා අපි යොමු කරනවා අපිට මහ කලබලයක් නැහැ දැන් අපේ පක්ෂ රනිල් වික්‍රමසිංහ සජිත් ප්‍රේමදාස හරු ජයසූරියත් අපි හිතමු නවීන් දිසානායක ඒ නිසා මේ කවුරුවත් එක්සත් ජාතික පක්ෂය තුල වෙන වර්ගවාදයේ අනුම කටයුතු කරන අය නෙමෙයි මේ අය ස්වාධීනව තම තමන්ට ආවෙනික විච අනන්‍යතාවය අනුව තම තමන් ගොඩ වෙච්ච අය දැන් බලන්න ඒකාබද්ධ විපක්ෂයේ ඉන්න අපේක්ෂක ගත්තොත් රාජපක්ෂල විතරයිනේ ගමේ තරුණයට නැගී හිටින්න පුළුවන් කමක් නැහැ නායකත්වයට එන්න බෑ ඒවා ඔක්කොම වහලා තමන්ගේ පවුල සහ වර්ගයා රැක ගැනීමේ ඒකායන බලාපොරොත්තු ඉන්න කණ්ඩායමක් පෝෂණය කරන්න ලැජ්ජ නැතුව මේකට එකතු වෙච්ච අය තවදුරටත් සම්දාන ගතනවන ඒ සම්දානෙට අපි කියන කතරගම හඳුරංගෙ පිහිටයි ऐतिहासिक महानुवर श्री दलित मालिकावे पलमुवन रंतोली महापेरहर अद वीदि संचारे किरीमेट नियमिताय मे पिलिबंद वेडिदुर तोरतुरु धनुष्क भंडारगेन උතුම් දලඳා හාමුදුරුවන්ගේ පිහිට ප්‍රාර්ථනා කරනවා සියලු දෙනාටම ITN ශ්‍රී දලඳා වන්දනා විශේෂ විකාශය සමගිනුයි ඔබ එකතු වෙන්නේ දින පහක් පුරාවටම කුඹල් පෙරහර වීදි සංචාරය කිරීමෙන් අනතුරුව අද පළමු රන්දෝලි පෙරහර වීදි සංචාරය කිරීමට නියමිතව තිබෙනවා කුඹල් පෙරහරට වඩා විචිත්‍රාංග රසකින් සමන්විතවයි අද දවසේදී මේ රන්දෝලි පෙරහර වීදි සංචාරය කිරීමට නියමිතව තිබෙන්නේ මාත් එක්ක මේ වෙලාවේදී ඉන්නවා ශ්‍රී දලඳා මාලිගාවේ දියවඩන නිලමේ තැන්පත් ගරු නිලංග දැලමැතුමන් දිවර නිලමේතුමනි මෙවර දලඳා මංගල්‍ය අද තමයි පළවෙනි රන්දෝලි පෙරහර වීදි සංචාරය කරන්නේ මෙවර පෙරහර සූදානම පිළිබඳව අපි මතක් කළොත් විශේෂයෙන් සාර්ථකව पुरा दिन पहाक तुल एना मगोस पास सीट अगोसु नम दक्वा ये दिन दक्वा सार्थक अपीट कुमार पेरहर पहाक पवत्वा इवा मद दिन थमाय प्रथम रंदोली पेरहर विधि संचार नियमित इवागे अद दिन सीट नर्तन खंड बेडवी मक्तियन सहभागित इवा मालिया तुंगे सहभागित वैडी आगती है इवागे पेरहरे विचित्रवाद भाव अलंकार भाव दिन दिन बैडवे मेन पवत्वागेनवसान रंदोली पेरहर दक्वा अदनकोट महिता मे निवा दिन की प्याल मेवन विटात विशाल जनता वक् दल मालिका पारिश्रेट सह वीधि बल रेस्ट मीन सीट बबापेटेनियान महिता अद दिन सीट विशाल जनता वक् आशीर्वाद भागा पेरहर नरमा फैमिल මෙවැනි ස්තුතිවන්තව ඔබතුමන්ට අපිත් සමග සම්බන්ධ වුවාට මේ ඇසල පෙරහර මංගල්‍යයේ තිබෙන සුවිශේෂතා වගේම මේ නර්තනාංග සංස්කෘතිකාංග මේ පෙරහර මංගල්‍යය පිළිබඳව සියලු තොරතුරු ශ්‍රී ලාංකීය ජනබලය හසුරවන ටෙලිවිෂන් ආවරණාධිපති ITN ඔස්සේ ඔබ වෙත සමීප කරවීමට අපි සූදානමින් සිටිනවා අද්දකීම් ශක්තියක් කරගෙන ජීවිතයේ සිහින දිනා ගන්න පුළුවන් නම් එය තමයි සැබෑම දක්ෂතාව. එක්වතාවක් 52 වන ස්ථානයේ හිමි කරගත් පුංචි දියණියක් මේ වතාවේ ප්‍රථම ස්ථානයේ හිමි කරගනිමින් අපේ රටට ආඩම්බරයක් අරගෙන ආවෙත් පසුගිය අද්දකීම් ජයග්‍රහණයට ශක්තියක් කරගත් නිසායි. එය නමින් දිමල්කා ඉඳුරන් පිටිය ඉගෙන ගන්නේ पेल मडुल्ल धर्मालोक महाविद्यालय नववन श्रेणी चित्र विषयट उपन हपन कमदक्वन अय जपाने कनगावा जात्यांतर चित्र तरंगेट एदिरिपत्वेला मेवर प्रथम स्थाने दिनागत्ता कोलाज माध्यभाविता करनेमें कोलोग्राफी चित्रयक् तमय करे एक हेमोगम गेमर लक् वेला मम प्रथम स्थाने पत्तुना मम अनितायट केना तमंगे दक्षतावे प्रदेशवासी पेल्मडुल्ल रजमहा विहारस्थाने चाम उत्सव्याक संविधाने करतिबुना मुलु रटटम निवे मुलु आसियावटम कीर्तियाक अत्कर देमीन जयग्रहणे लबागेन
දිවයිනට පැමිණි දිමල්කව පිළිගන්න රජයේ කිසිම නිලධාරියෙක් ගුවන් තොටුපළට ගිහින් හිටියේ නැහැ. ඒ පුංචි දිමල්කා මේ රටේ තවත් ස්ටාර් කෙනෙක් නොවුණු නිසා වෙන්නේ ඇති. රියැලිටි ෂෝ තියෙනවා. ඉතින් මේ වයින් ජයග්‍රහණය ලබන තරුණ තරුණියන් විශාල වශයෙන් ලොකු ප්‍රසිද්ධියක් ලබා දෙනවා මුළු රටේම. නමුත් ඉතින් මේ අපේ පුංචි දියණිය ඇත්තටම ලෝකේ ජයගෙන රන් පදක්කම අරගෙන ආපු මේ දියණිය පිළිබඳව ප්‍රචාරය නම් උනේ නෑ මාධ්‍ය මගින්. මාධ්‍ය මගින් මේ වගේ දේවල් ප්‍රචලිත කරනවා නම් පාසල් ශිෂ්‍ය ශිෂ්‍යාවන්ට තවත් පොළඹවනවා මේ වගේ ජයග්‍රහණවලට යන්න. 2018 අවුරුද්දේ ඇය පත්ුනේ 52 වෙනි ස්ථානයේ. එහිදී මම දැක්ක සුවිශේෂීම ජයග්‍රහණය තමයි ඇයගේ නොපසු බටන උත්සාහය. මේ අවස්ථාවේදී අපි ගොඩාක් දුවදරුවන්ට පණිඩයක් දෙන්න කැමති. තමන් කිසිම දෙයකින් වැටෙන්න එපා. තමන්ගේ ජයග්‍රහණය තමන්ට ලබා ගන්න ඕන නම් ඒ සඳහා කැපවීම කරන්න කියන එක විශේෂයෙන් මතක් කරනවා. ලංකා මාතාවට ආඩම්බරයක් ගෙන දෙන මෙවැනි දක්ෂතා ඇති දුවදරුවන් ධෛර්යමත් කරන්නට මීට වඩා විධිමත් වැඩපිළිවෙලක් රජය සතු විය යුතු බව අපි අවධාරණය කරන්න කැමැතියි. එහෙම වුණු දවසට මුළු රටම සුවඳවත් කරන මෙවැනි වනපසමල් වැඩි වැඩියෙන් පිපෙන්න ගනීවි. එසමගින් දිවප්පුවත් අවසන් වෙනවා. පස්වරු දෙකේ සිට අපගේ පැම්පේ ප්‍රතිකාශය බලාපොරොත්තු වන්න. සුබ දවසක්. www.itnnews.lk